මේ වෙලාවේ ඔයාට නොමිලේම කෝල්ස් සහ ඩේටා පාවිච්චි කරන්න ෆ්‍රී ඔෆර් එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාට ඒකට කරන්න තියෙන්නේ ඩයලොග් යූසර් කෙනෙක් නම් #026 කියලා ඔයාගේ කෝල් ගන්න ඩයල් පෑඩ් එකේ ඩයල් කරන්න ඕනේ. ඒ වගේම තමයි ඔයා මොබිටෙල් යූසර් කෙනෙක් නම් 76 77 කියන අංකෙට SMS එකක් දාන්න ඕනේ yes කියලා. ඉතින් ඒ yes කියලා දාන SMS එක දාන්න ඔයාගේ ෆෝන් එකේ රුපියලක් හරි සල්ලි තියෙන්න ඕනේ. නැත්තම් ඒ SMS එක යන්නේ නැති ප්‍රශ්නයක් තියෙනවා. ඒ වගේම තමයි Hutch user කෙනෙක් නම් ඔයාට තියෙන්නේ තරුවයි 311යි හැෂ් ඩයල් කරන්න ඔයාගේ කෝල් පෑඩ් එකේ. මේ මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ නම් දාන්න යන්න එපා. කලින් වීඩියෝ එකේ මගේ කමෙන්ට් සෙක්ෂන් එකේ 76 77 කියලා දාලා ඒකට yes කියලා දාලා තියෙනවා ගොඩක් අය. ඉතින් එහෙම කරන්න යන්න එපා. මොකද මේ ඔයාලා ඒක ඩයල් කරන ඒවා ඩයල් කරන්න ඕනේ ඔයාගේ කෝල් ගන්න ඩයල් පෑඩ් එකට ගිහින් ඒ වගේම තමයි මැසේජ් කරන්න ඕන එක SMS එකක් තමා දාන්න ඕනේ ඒ කියන අදාළ අංකෙට. Airtel user කෙනෙක් නම් ඒත් ඔයාට තියෙන්නේ අර ඩයලොග් එකේ කෝඩ් එකමයි #026 හැෂ් ඩයල් කරපුවාම ඔයාට ෆ්‍රී ඩේටා සහ කෝල් ගන්න ක්‍රෙඩිට් හම්බ වෙනවා. එක් අය කියනවා මේක බොරුලු. ඉතින් මම මේ මට ගන්න නෙවෙයි මේ වෙලාවේ හැමෝටම ෆ්‍රී දෙන ඔෆර් එකක් මම දන්නේ නැති අයට දැනුවත් වෙන්න මගේ ඇකවුන්ට් එකෙන් මගෙන් කරන්න පුළුවන් දෙයක් විදිහට මම මේ වෙලාවේ දාන්නේ. ඉතින් මේක තව කට්ටියත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම තමයි මේක හම්බෙන්නේ නැති අය කිහිප දෙනෙකුත් ඉන්නවා. ඒ කියන්නේ මේ ඔයාලා පැකේජ් එහෙම දාලා තියෙනවා නම් මේක හම්බෙන්නේ නෑ. මොකද ෆ්‍රී කෝල් ඩේටා තියෙන පැකේජ් දාලා තියෙනවා නම් මේක හම්බ වුණාට වැඩක් නෑ නේ. ඒ වගේ සමහර අයට මේක හම්බෙන්නේ නැති අවස්ථා තිබ්බ මං දැක්කා. ඉතින් ගොඩක් අයට හම්බුණා. ඒ හින්දා අනිවාර්යෙන් try කරලා බලන්න. ඔයාලට මේ ෆ්‍රී ඔෆර් එක ගන්න පුළුවන්. එහෙනම් මේ වීඩියෝ එක දන්නේ නැති යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරගන්න. ඒ වගේම තමයි මේ වෙලාවේ ඔයා කොහෙවත් යන්නේ නැතුව ගෙවල් වලටම වෙලා වටපිටාව ගැන අවධානයෙන් ඉන්න කියලා මතක් කරන ගමන් මම මේ වීඩියෝ එක ඉවර කරනවා. ඔයාලට සුබ දවසක්.